හොඳයි. ඉතින් අපේ යාළුවාට ආයුබෝවන් කියලා කෘෂි නිවුස් YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඉතින් යාළුවනේ ඔන්න අතවසේ පුංචි තොරතුරක් ඔයාලත් එක්ක බෙදා හදා ගන්නට තමයි බලාපොරොත්තු වෙන්නේ. ඉතින් ගෙවත්තේ උඩරට එළවලු වර්ග වගා කිරීම පිළිබඳව මීට කලින් ගොඩක් වීඩියෝස් ඉදිරිපත් කළා කෘෂි නිවුස් YouTube channel එකෙන්. විශ්වාස කරනවා අපේ යාළුවෝ ඒ විදිහට උඩරට එළවලු වර්ගත් ඔයාලගේ ගෙවත්තට ගෙවතු වගාවට එකතු කරගෙන ඇති කියලා මේ වෙනකොට. හරි, ඔයාලට මතක ඇති මීට කලින් මම ඔයාලට ලංකාවේ ඕන තැනක ගෙවත්තේ බීට් වගා කරමු කියලා වීඩියෝ එකක් ඉදිරිපත් කළා. ඉතින් ඒ වීඩියෝ එකෙන් සම්පූර්ණයෙන්ම බීට් වගාවක් පෝච්චියක ගෙවත්තේ ආරම්භ කිරීම ඒ වගේම එය නඩත්තු කරගෙන යාම පිළිබඳව සියලු තොරතුරු ඔයාලා වෙනුවෙන් ඉදිරිපත් කළා. ඉතින් ඔයාලට පුළුවන් කෘෂි නිවුස් YouTube channel එකේ අපේ පරණ වීඩියෝ සර්ච් කරලා ඒ වීඩියෝ එක බලලා මේ පිළිබඳව සම්පූර්ණ අවබෝධයක් ලබා ගන්න. ඉතින් යාළුවනේ එදා දවසේ මේ පෝච්චියේ ආරම්භ කළ බීට් වගාවට මේ වෙනකොට දවස් 30ක් සම්පූර්ණ වෙලා තියෙනවා. ඉතින් අපේ යාළුවන්ට අත්වසේ මම මේ දවස් 30ක් සම්පූර්ණ වුණු පෝච්චියේ වගා කළ බීට් වගාව බීට් පැල කීපය පෙන්වන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. මේ දක්වා ආපු ඒ තොරතුරු ටික ඔයාලත් එක්ක බෙදා හදා ගන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. එහෙනම් ඉතින් ගෙවත්තට ආරාධනා කරනවා වෙනද වගේම ඔයාලට අපි ගෙවත්තට ගිහිල්ලා බලමු පෝච්චියේ වගා කළ බීට් වලට මොකද වෙලා තියෙන්නේ කියලා. මම ඔයාලට පොරොන්දුවක් ලබා දුන්නා. මම වගා කරන මේ සියලුම දේවල් වල තොරතුරු දිගින් දිගටම ඔයාලා වෙනුවෙන් ඉදිරිපත් කරනවා කියලා මට ඉඩ ලැබෙන විදියට. ඉතින් මේ වෙනුවෙන් තමයි අද දවසේ මේ වීඩියෝ එක ඔයාලට ඉදිරිපත් කරන්නේ. ඉතින් යාළුවනේ මම උඩරට එළවලු වර්ග ගොඩක් මගේ ගෙවත්තේ වගා කිරීම සිද්ධ කළා. විශේෂයෙන්ම බීට්, ගෝවා, මල් ගෝවා, එතකොට කැරට්, නෝකෝල් මේ වගේ වර්ග ගොඩක් වගා කිරීම සිද්ධ කළා. ඉතින් මම ඔයාලට කලින් සඳහන් කළා වගේ බීට් වගා කරලා හරියටම මේ වෙනකොට දවස් 30ක කාලයක් ගත වෙලා ගිහිල්ලා තියෙනවා. දවස් 30ක කාලයක් සම්පූර්ණ වෙලා තියෙනවා. ඉතින් විශේෂයෙන්ම සඳහන් කරන්න ඕන මම මේ බීට් වගා කරන්න භාවිතා කළේ මෙන්න මේ වගේ ප්ලාස්ටික් පෝච්චියක්. මේ ප්ලාස්ටික් පෝච්චිය මම රුපියල් 120ක වගේ මුදලකට තමයි වෙළඳපොලෙන් මිලදී ගැනීම සිද්ධ කළේ. මේක සෙන්ටිමීටර් 45ක විතර උසක් තියෙනවා. සෙන්ටිමීටර් 40ක විතර විශ්කම්භයක් මේ පෝච්චියේ තියෙනවා. ඉතින් මේ පෝච්චියේ බීට් වගා කරන්න බීට් බීජ සිටුවන්න කලින් මම මේකට වගා මිශ්‍රණය විදියට කොම්පෝස්ට් ඒ වගේම මතු පිට පස් එකට එක අනුපාතයෙන් කවලම් කරලා ඊට පස්සේ මේ මිශ්‍රණය තමයි මේ පෝච්චියට පුරවා ගැනීම සිද්ධ කළේ. ඊට පස්සේ මම ඔයාලට විශේෂයෙන්ම මතක් කළා මේ බීට් කියන්නේ බහුකලලතාවයේ තියෙන බීජ වර්ගයක්. මේ බහුකලලතාවය කියලා කියන්නේ බීට් බීජයක් පැල වුණාට පස්සේ එකෙන් පැල කිහිපයක් ඇති වෙන්න පුළුවන්. ඉතින් ඒක නිසා මේ බීට් බීජ අපි සෙටවුවට පස්සේ දින 10ක් 15ක් ගියාට පස්සේ මේ බීට් පැලවල පැල තුනේ කිරීමක් අපි අනිවාර්යයෙන්ම කරන්න ඕන. මොකද පැල දෙක තුනක් තියෙනකොට එක බීජයකින් මේක හොඳින් වර්ධනය වෙන්නේ නැහැ. ඒක නිසා පැල වෙන් කරලා අපි ශක්තිමත් පැල කීපයක් තමයි අවසානයේ මේ විදිහට වගාවේ ඉතුරු කර ගැනීම සිද්ධ කරන්න ඕනේ. එහෙම නැත්නම් මේ විදිහට පෝච්චිය ඉතුරු කර ගැනීම සිද්ධ කිරීම කරන්න ඕන. ඉතින් මේ විදිහට මම බීට් වල පැල තුනේ කිරීමත් මීට කලින් සිද්ධ කළා. ඉතින් මේ තොරතුරුත් මීට කලින් මම කෘෂි නිවුස් YouTube channel එකෙන් ඔයාලත් එක්ක බෙදා හදා ගත්තා. ඒක කොහොමද කරන්න කියලා. ඒ වගේම සම්පූර්ණයෙන්ම බීට් බීජ මේ විදිහට තවන් මිශ්‍රණය වගා මිශ්‍රණය සකස් කරගෙන මේ පෝච්චියේ සිටුවා ගැනීම සිද්ධ කරන ආකාරය පිළිබඳව සවිස්තර වීඩියෝ එකක් මම ඊට කලින් අපේ channel එකෙන් ඉදිරිපත් කරලා තියෙනවා. ඉතින් ඔයාලට මේ පිළිබඳව මුල ඉඳන් දැනුවත් වෙන්න අවශ්‍ය නම් ඔයාලට පුළුවන් කෘෂි නිවුස් YouTube channel එකේ අපේ පරණ වීඩියෝස් වලට ගිහිල්ලා සර්ච් කරලා බලන්න. එතකොට ඔයාලට මේ සම්බන්ධව සියලු තොරතුරු දැනගැනීමේ අවස්ථාව ඔයාලට උදා වෙනවා. ඉතින් කියන්න ඕන මේ කාල සීමාව තුලදී මේ බීට් පැලවලට කිසිම රෝගී තත්වයක් වාර්තා වුණේ නැහැ. ඒ වගේම කිසිම පලිබෝධ හානියක් වාර්තා වුණේ නැහැ. ඉතින් ඒකත් විශේෂයෙන්ම සඳහන් කිරීම ඔයාලට වැදගත් වේවි කියලා විශ්වාස කරනවා. ඉතින් යාළුවනේ සාමාන්‍යයෙන් දවස් 65ක් 75ක් අතර කාලයේදී අපිට මේ බීට් වලින් අස්වැන්න ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම විශේෂයෙන් සඳහන් කරන්න ඕන මේ බීට් කියන්නේ කාබනික පොහොර වලට ගොඩක් ප්‍රිය කරන භෝගයක්. ඒක නිසා කාබනික පොහොර අපි හොඳින් වගාවට එකතු කිරීම අත්‍යවශ්‍ය වෙනවා. ඒ වගේම තද සූර්යාලෝකය අවශ්‍ය වෙනවා. මේ පැල සාමාන්‍යයෙන් දවස් 10ක් 15ක් ගත වුණාට පස්සේ හොඳින් සූර්යාලෝකය අවශ්‍ය වෙනවා හොඳ අස්වැන්නක් ලබා ගැනීම සඳහා. ඒ පිළිබඳවත් ඔබේ අවධානය යොමු කරන්න කියලා විශේෂයෙන් මතක් කරනවා. ඒ වගේම ඔබට මේ විදියට පෝච්චියේ බීට් වගාව ගෙවත්තේ ලංකාවේ ඕන තැනක විශේෂයෙන්ම තට්ටු නිවාසයක බැල්කනියක වුණත් ඔබට මේ විදියට කරන්න පුළුවන් හැකියාව තියෙනවා.
බීට් බීජ නම් මම වෙළඳ පොලෙන් මිලදී ගැනීම සිද්ධ කළේ බොහොම කුඩා මුදලකට තමයි බීට් බීජ පැකට් එකක් මම මිලදී ගැනීම සිද්ධ කළේ. ඉතින් යාළුවනේ ඔන්න අද දවසේ බීට් වගාවේ අලුත්ම තොරතුරු ඔයාලා වෙනුවෙන් ඉදිරිපත් කළා. ඔයාලට මේ වීඩියෝ එකෙන් ප්‍රයෝජනයක් වුණා නම් ඔයාලගේ යාළුවන්ටත් බලා ගන්න වීඩියෝ එක ෂෙයා කරන්න කියලා බොහොම කාරුණිකව ඉල්ලා සිටිනවා. ඒ වගේම ඔබ කෘෂි නිවුස් අපේ YouTube channel එකත් එක්ක එකතු වෙන්නේ නැත්නම් තවම අපේ channel එක subscribe කරේ නැත්නම් අපේ channel එකත් එක්ක එකතු වෙන්න. අපේ channel එක subscribe කරන්න. මේ වගේම ඔයාලට ඔයාලගේ ගෙවත්ත වගා කරන්න, ඒ වගේම කෘෂි කාර්මික වශයෙන් ඔයාලට වැදගත් වෙන ගොඩක් තොරතුරු ඉදිරියේදීත් මේ channel එකෙන් ඔයාලා වෙනුවෙන් ඉදිරිපත් කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් යාළුවනේ අද දවසේත් අපේ වීඩියෝ එකත් එක්ක එකතු වුණාට ඔයාලට ගොඩක් ස්තුතියි. ප්‍රාර්ථනා කරනවා අපේ යාළුවෝ ඔක්කොටම සුබම සුබ අනාගතයක් වේවා කියලා.